පිළිගන්නේ වීදි අවතාරේ. නිදි වාර ගම්බාර වෙන්නේ අවසානේ. ඌ හේර ඇඟ බේර ගස්සන්න පාරේ. අඩ තොපි තටමන්නේ එන කන්ද වාරේ. හිර ගෙවල් මගුල් මුන්ට සැමන් එකේ චප්ප. කනට ගහලා ගන්ධ කැරියා ගූවලේ බස්ස. රැවුල් වම් පුක දෙනවා හපාගෙන කොට්ට. ජාමේ ඇද්දේ තුන් පාරේ අම්බානට කැස්ස. කැස්ස යවල උඩ දැන් දීපල්ලා ඉඩ. මේ පිරමීඩ පාත් වෙද්දි තියන් ඉන්නේ අඩ. ෆේක් අදා ජංගියා දැන් ඉන්නවා මග. කැරි කාපු ගුඩුව ගහනවා මඩ. මේ මාසම ගැටෙනවා පණ නැති කොකෙක්. ගේම කන්න පිට ඉන්නේ කොන නැති පකෙක්. සිංහනාද බලු කෙන්ද්‍රි කෙලින් නෑ එකෙක්. ලෝකෙ දනි සේ සේ ගේම තනි යකෙක්. තොපි රැළ පිටින් කට්ටි දැන් දාපල්ලා පට්ටි. ඔව් අපි ගැව්වා ඒ කාලේ කුඩු වෙන්න පෙට්ටි. මගේ වදන් කිරි අට්ටි දෙන්න අල්ලපන් මුට්ටි. පෑල දොරෙන් බස් අද්දි උඩ ගියා බට්ටි. කයිවාරු කඩ චෝරු ඒවා මේවා වානා. කොල්ලෝ කිය බර දාලා ශෙරා තව ඕනා. දෙවියන්ට ලියලා දුන්නා සෙල්ලම බෝනා. නානවා නම් නාමු ආයේ අහන්න එපා නෝනා. ඉන්න පත්තු කරා නිමලා දැන් ගේමේ එන්නේ පිඹලා. තොපි වටේ යන බඩු වගේ දන්නවා උඹලා ගැට දාලා ගන්නේ අඹලා ඇට කුඩු වෙන්න දමලා. සල්ලාල රස්තියාදු කොල්ලෝ ගන්නේ ඉඹලා. වේගෙන් ආවේ නෑ හිටිය මුල ඉඳලා අපිට බෙදු හැන්දෙමයි දෙන්නේ අපි බෙදලා. උඹලා වගේ කයිෂාන්ඩු නෑ කිව්වේ මෙව්ව විඳලා නවලා ගන්නේ ගන්ධ කැරියෝ මා වැලිය ගිල්ලලා. බුලට් ගැව්වේ ටේසර් රැවෙද්දි බාලා ලේසර් රවි ගත්තොත් අපි එම්ම නසි අපි දැම්ම උරේක සිරුර හැඩ ගැසේ වෙන දේට කරපු කිසිවක නෑ දෝෂ විසව කරගනීද අපි අන්තපුරේ ගෑනු වේස. ඊයා මේ සුන්නාට කීයක් අර ගියන් තොර බීරන්ද දුන්නේ හුත්ත 100න් 100ක්. උඹලා මගේ රැපට දුන්නත් මට කීයෙන් කීයක් ගල් කටුරු කරන්න ගාන්න වෙයි පීරන් 100ක්. ගේමක් නම් ඉල්ලන්නේ වේලක් වදින්නේ නෑ මං කේලන්න ලිල් රෝමේ සීසර්ගෙන් අහපන් බං නොකරන දේටත් අපිව කෙරුවා වගේ ගාවන්න එල්ලන්නේ වල්ලෙන් තොර ජංගිය මල පහ වෙන්න. ෂොට් වන් ලෝඩ් කරන් ෂෙරා එක බස් දාන් ටිගර් එකේ දබර ගිල්ල කවුද එන්න කේස් දාන් ආ ඒ මේ දන්නේ වෙද්දිනේ රේස් නම් උඹලට මොන ගේම් ද ඩොපේ දියට රේන්දා දැන් නම් ඩේන්ජරස් බලා ගනින් කේන්දර ගැටේ නේ ළඟ නෙත්තර එවිට බලමු මෝස්තර වැටුළු වෙන කේසර ඕන දෙවෙල් ලෙස්සම මෝල් ද ඩොග් ගැනනි මරලා නෑ අපි අපේ ප්ලේස් වල. ළඟ නෑ කැලෑ සත්තු දලන දෙපකේ යතු ඕන් රින් කට්ටු කට්ටු කට ඇරියොත් ආයෙ මට්ටු ටිකිරි ලියා කූඩේ තියන් බීඩියක් තියාන උරන් ගිටාරේ බඩ නලාව මේ විචාර දැන් පේන තියා. සර්පයන්ගේ හවුල ගේමේ ගිනි ගත්ත රැවුල. ආයෙම පිට යන්න නොදී රැකගනින් පවුල. අපි ගේම උස්සද්දි කිම්බන්ට අවුල. කිඹුලන්ට ඇම්ම දාලා ගහනවා දවුල. සමකෝ සැලුනුයි මටත් ඕන එකක් හුරුයි. කොල්ලෝ නැග්ගේ කරත්තේ මු කිව්වෙම බොරුයි. හඳ මාමා අත ගාලා පෙන්නන්නේ තරු. මීගමුව ගම කිව්වේ සංචාරක හොරු. බලන් හරි වෙලා කිට්ටු හිනස්සන්න එපා රට්ටු. ආයෙ සැනසිල්ලේ නිදා ඉද්දි දාන්න එපා තට්ටු. චක බ්ලාස්ට් තුන් කට්ටු ගේමේ දාලා යන්නේ වෙට්ටු. කැරියන්ට කැරි වලින් තියෙනවා මොට්ටු. වදන් සද්දන්ත කුලේ නම කොටලාවේ ගලේ. ඒකයි කන හරහා හදවතට බස්සන්නේ අලේ. රාදනී කොල්ලෝ මලේ තොපි ජංගි වගේ වැලේ. කටි යටින් අත දාලා මිරිකන්නේ මොලේ. පාට නත්තලට කණ්ඩ බොන්න වත්තලට ඒ. මුතු ඇට දෙන්න එන්න කියලා ලුණු කැට දෙයි. මුගේ ගැට ගාලා ලුණු රාට ගුටි බැට දෙයි. ඌ නඩුව දීලා මාරු ගෑණි බඩුත් එක්ක ගෙයි. හොර ගෙඩිය බඩ තඩිය හැබැයි කණ්ඩ බොන්න රුසියා. ඇස් වහලා කිට මරලා ඉන්නේ ලංකාපුර වැසියා. බජෝස පුක්ක බරියා තිබ්බේ ගේම නම ජෝසියා. තොපි ලැජ්ජ කොරා ගේම දනි මේකේ ඉන්න වැසියා. යාත්‍රාව කිමි දෙද්දි උඩ එන්නේ දෝසේ. රොටිය ගු කරපිනා මේ දාන්නේ තෝසේ. පැටව් මේකේ දඟලන්නේ මාරු වෙද්දි මාසේ. සෙරාගේම රියල් ඉන්නේ මීගමුවේ වාසේ. බස්සන්නේ යාඩි තනි ගේම ඉලම නාඩි. තොපි වගේ ඇත්ත තව එපා දාපල්ලා පීඩි. අත ගාලා ගැව්වා වාසි තෝපුගේ ගහන් කාසි. දෙපැත්ත කන කබරයන්ට වෙයිද ගේම ලේසි. ලෝකේ ගෑනු යන පිට ගන්නේ තව එකක් හෙට. තොබේ වැඩ දාපිය වෙන උන්ට දාන්න එපා මට. තව එකයි දෙකයි බස්සන්නේ අල්ලනවා රට මාත්. හැප්පුණොත් හැප්පෙනවා වෙනකම්ම යට. කට කරවල යනකොට වෙට්ට ඇත්ත කරගල දෙද්දි පට්ට අත්ත කඩගෙන වැටෙද්දි පැත්ත ගන්න උත්තක් කියනවා හැත්ත. බඩු කර ගැව්වා මුට්ට කුඩු බර ගැව්වා ඇත්ත මුන්ට ගැලපෙන්නේ ඇත්ත මරු සමාජෙම පොට්ටා. සෙල්ලම දැන් මරු මහා පළ දෙන්නේ කරුම. පුවක ඇත්තේ එක්ක läග ගෝත පැටව් නරුම. මුන් පතුරන්නේ බොරුම වෙන්නේ ලපටි කැකුළු තරුණ. ගේම ගන්නේ කරකාරට මටයි මේක උරුම. ලැබුණා මම ෆැක්ස් මගින් ලබා දෙන්නම් පසුව ලැබුණා. අලුත් කඩේ වෙඩි ඔන්ලයින් කෑවේ මිදි. සංජු ඉන්නේ අවිස්ක නිදි. ඇස් වහලා ගස්සදි වස්සන්නේ පොඩි. කර කණ්ඩ කලින් කොල්ලා වට කරලා වදි බොල ඒකි නෑ විලෙදි දැනෙන්නේ රස්නේ. බඩු බංකර් නාගදීපේ බඳින්නේ හුඹස්නේ. ග්‍රීස් කරලා වල්ලන්නේ තම්මිට වත්තේ. අවියම්ම නයින බව දැනන් අවි ගත්තේ. අපේ පාඩුවේ ඉන්න චරිත මේකේ දැඟලුවත් මොකා. එකයි දෙකයි දුකයි හැබැයි ගස්සන්නේ කොකා. රාගතාල හුරු හින්දා පෙන්නපා රටා. ගම කියද්දි රට්ටු කියයි අපි ගැන කතා. ඒකේ අත දුන්න උන්ටයි දෙන්නේ මුලින්ම පාර. ඒකයි පොඩි කාලේ ඉඳන් ගැව්වේ පාරට පාර. දඬු කඳේ ගස්සන්නේ ආවම වාර. දණ්ඩ නීති සංග්‍රහය ලිව්වේ නෑ බාර..